Good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ goal mapping video එක අපි බලමු අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඊයේ දවසේ මම කිව්වා market එක sell වෙලා bullish divergence එකක් වගේ හදලා ඊට පස්සේ market එක buy වෙයි කියලා. ඉතින් කිව්ව විදිහට market එක bullish divergence එකක් හදලා 2590 touch කරලා ඊට පස්සේ 2617ට වෙනකන් buy වුණා. ඒ කියන්නේ pips 270ක වගේ market එක buy වුණා. ඉතින් ඊයේ කිව්ව විදිහටම වැඩි වුණා. අපි බලමු අද කොයි වගේ මූවමන්ට් එකක් මාකට් එක තියෙද කියලා. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් කියන්නම් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. bell notification එකත් on කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි ඒක. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන link වලින් අපේ Telegram group එකට Telegram channel එකට join වෙන්න. especially signal channel එකට join වෙන්න. හේතුව තමයි signal සහ අලුත් update ගොඩක් දේවල් දෙන්නේ signal channel එකේ. ඒක නිසා signal channel එකට join වෙන්න. මොකද signal උත් දෙනවා. ඉතින් free signal අරගෙන game එකක් ගහගන්න ඕන එක්කෙනෙක්ට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි යම් වීඩියෝ එකට එහෙනම් දැන් ඉන්න මම 5 minute chart එකේ gold market එකේ අපි බලමු 5 minute chart එකේ කොහොමද තියෙන zone ටික කියලා. උඩම මම zone එක මාක් කරලා තියෙනවා 2667යි 2665යි අතර zone එක. ඉතින් ඊට පස්සේ ආයේ zone මුකුත් නැහැ. ඊට පස්සේ යට එනකොට තියෙනවා zone 2624යි 2622.5 අතර zone එකක් තියෙනවා. 2617.5 2619.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2617යි 2613.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2594යි 2592.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2587යි 2585 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2559.5 2557.5 අතර zone එකක්. ඉතින් ඊට අමතරව මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් කීපයක් මම ඇදලා තියෙනවා. ඉතින් මේ විදිහට බැලුවට පස්සේ ඩවුන් ට්‍රෙන්ඩ් එකට මෙන්න මේ විදිහට අප්සයිඩ් එකෙන් සහ ඩවුන් සයිඩ් එකෙන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඇඳලා තියෙනවා. එතකොට අප් ට්‍රෙන්ඩ් එකට අප්සයිඩ් එකෙන් සහ ඩවුන් සයිඩ් එකෙන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ඇඳලා තියෙනවා. ඉතින් මෙහෙම බැලුවට පස්සේ මාකට් එක දැන් තියෙන විදිහට අපි බැලුවොත් බයි වෙනවා නම් මාකට් එක බයි වෙලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක වගේ ටච් කරලා ඊට පස්සේ මාකට් එක ආපහු සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ ගානට වගේ. ඒ කියන්නේ යට තියෙන ට්‍රෙන්ඩ් ලයින් එකට එහෙම නැත්නම් කෙලින්ම මෙන්න මේ රෙසිස්ටන්ස් zone එක ටච් කරලා එතනින් මාකට් එක සෙල් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් කෙලින්ම මාකට් එක බයි වුණොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා මෙන්න මේ ඉතින් රෙසිස්ටන්ස් zone එකට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට සෙල් වෙන්න පුළුවන් සහ මාකට් එක බයි මූවමන්ට් එකක් ගන්නවා නම් මෙන්න මේ විදිහට සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයාට තවත් සෙල් වෙන්න උවමනාවක් තියෙනවා නම් මෙන්න මේ විදිහට ඇවිල්ලා පල්ලෙහාට ඇවිල්ලා එන්නේ zone එක ටච් කරලා ඊට පස්සේ අපහම මාකට් එක බයි වෙන්න පුළුවන්. ඉතින් ඊටත් අමතරව තව මේ පල්ලෙහාම තමයි ට්‍රෙන්ඩ් ලයින් එක තියෙන්නේ. ඉතින් සමහරට මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා බයි වෙන්න තියෙන සම්භාව්‍යතාවකුත් තියෙනවා. ඒක නිසා අපි බලමු ඉතින් කොයි වගේ මොමන්ට් එකක් දෙයිද කියලා. වෙන්න පුළුවන් දේ තමයි මෙන්න මේක. මොකද අද USD වලට high impact news තියෙනවා. ලංකාවේ වෙලාවෙන් රෑ 7ට. ලංකාවේ හවස 7ට මෙතන රෑ 7ට USD වලට high impact news තියෙනවා. ඉතින් ඒකත් එක්ක මාකට් එක ගොඩක් volatile ගතිය පෙන්වන්න පුළුවන්. volatile ගතිය පෙන්වන්න පුළුවන්. මාකට් එක manipulate වෙන්න පුළුවන් news time එකේදී. ඒක නිසා පරිස්සමින් ඉන්න. මම thumbnail එකේ දාලා තිබ්බ ඔයගොල්ලෝ දකින්නදී තියෙනවා අද high impact news කියලා. ඉතින් ඒ කාරණාවත් එක්ක අපි මාකට් එකේ හරි පරිස්සමට අද ට්‍රේඩ් කරන්න ඕනේ. හොඳට ඉවසීමෙන් ට්‍රේඩ් කරන්න ඕනේ. ඉතින් ওই කාරණාව තමයි තියෙන 5 minute chart එක අපිට බලනකොට අපි ලොකු time frame වලින් කතා කරමු තව කොයි වගේ movement එකක් දෙන්න පුළුවන්ද කියලා. එතකොට දැන් අපි ගියොත් 15 minute chart එකට 15 minute chart එකේ මෙන්න මේ විදිහට අපිට zone ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් උඩම තියෙනවා zone එකක් 2688.5 2686.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2685යි 2681යි අතර. ඊට පස්සේ තියෙනවා 2667.5 2663.5 අතර. ඊට පස්සේ තියෙනවා 2627යි 2623.5 අතර. ඊට පස්සේ තියෙනවා 2620.5 2618යි අතර. ඊට පස්සේ තියෙනවා 2617යි 2613යි අතර. ඊට පස්සේ තියෙනවා 2594යි 2589.5 අතර සහ ඊට පස්සේ තියෙනවා 2588යි 2585.5 අතර. එතකොට ඔය zone ටික තමයි දැන්ට මාකට් එකේ තියෙන 15 minute chart එකේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් කීපයක් මම ඇඳලා තියෙනවා. ඉතින් උඩින් තව ටිකක් සෑහෙන ඈතින් තියෙනවා ට්‍රෙන්ඩ් ලයින් එකක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව ට්‍රෙන්ඩ් ලයින් එකක් තියෙනවා ටිකක් ළඟින්. ඒතකොට දැන්ට රන් වෙන channel එකක් වගේ ඇතුලේ මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මම ඇඳලා තියෙනවා. ඉතින් මේ විදිහට බලනකොට අපිට මාකට් එකේ පොඩ්ඩක් ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් මාකට් එක බයි වෙනවා නම් දිගටම මේක
බ්‍රේක්, ඒ කියන්නේ මේක බ්‍රේක් කරොත් මෙන්න මේ විදිහට මාකට් එක බයි වෙන්න පුළුවන්. මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත්. එහෙම නැත්නම් එතනට ගිහිල්ලා අප මාකට් එක සෙල් වෙන්න ඕන නම් මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ ගන්නට වගේ මාකට් එක සෙල් වෙන්න පුළුවන්. මොකද නිවුස් ටයිම් එකේදී අපිට කියන්න බෑ හරියටම කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඒක නිසා මාකට් එක මැනිපියුලේට් වුණොත් බයි සහ සෙල් සයිඩ් දෙකටම මාකට් එක මෙන්න මේ විදිහට මූවමන්ට් එකක් දෙන්න පුළුවන්. USD ස්ට්‍රෝං වෙලා නිවුස් එකේ රිසල්ට් එක આવොත් ගෝල්ඩ් එක මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරන්න සෙල් වෙන්න පුළුවන්. එතකොට මාකට් එක බයි වෙනවා නම් එහෙම මෙන්න මේ විදිහට බ්‍රේක් කරයි මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක. ඊට පස්සේ මාකට් එක දිගට මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන් මෙන්න මේ වගේ සෝන් එකකට. ඉතින් මතක තියාගන්න සමහරවිට ෆේක් බ්‍රේක් අවුට් දෙන්න පුළුවන් වික් වලින්. ඒ කියන්නේ කැන්ඩල් එක හදනවා අපි හිතන්නේ එතකොට මේක බ්‍රේක් වුණා කියලා. ඊට පස්සේ ඊළඟ කැන්ඩල් එකෙන් බයි මූවමන්ට් එක කන්ටිනියු කරයි කියලා බයි එන්ට්‍රීස් ගන්න හදන්න එපා. හේතුව තමයි මේක ෆේක් බ්‍රේක් අවුට් එකක් වෙන්න පුළුවන්. ඒතකොට මෙන්න මේ zone එක වීක් එකකින් ටච් කරලා බොඩි එක මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් පල්ලෙහා තියෙන්න පුළුවන්. ඒතකොට ඒ කාරණාවත් එක්ක එහෙම බලනකොට මාකට් එක මේ ට්‍රෙන්ඩ් ලයින් එක මේ උඩ තියෙන මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා නැහැ. ඒ කාරණාවත් එක්ක හරි පරිස්සමට අවධානයෙන් ඉන්න. මම ওই වෙන්න පුළුවන් දේවල් ටික තමයි කිව්වේ අද දවස් ඇතුළත. ඉතින් 15 minute chart එකේ ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන්. නිකන් මාකට් එක normal buy වෙලා sell වෙනවා නම්. ඉතින් දිගටම sell වෙලා buy වුණොත් එහෙම මෙන්න මේ zone දෙකකින් එකකට වගේ ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy movement එකක් ගන්න පුළුවන්. ඉතින් ඊට වඩා යටට තව zone දෙකක් තියෙනවා. මම මේ zone දෙක පෙන්වුවේ නැත්තේ මෙච්චර මාකට් එක sell වෙන්නේ නැති වෙයි කියලා හිතලා ඒ වුණාට මම කියන්නම් zone දෙක 2532.5 2522.5 අතර සහ 2513 2508.5 අතර. එතකොට ඔය zone දෙක තමයි තියෙන්නේ. බැරි වෙලා හරි මාකට් එක දිගටම sell වුණොත්. ඒ කියන්නේ දිගටම නිවුස් එකේදී සහ නිවුස් එකට කලින් හෝ මූවමන්ට් එක අරන් තිබ්බොත් ඊට පස්සේ නිවුස් එකේදී තවත් ඒක සපෝට් එකක් වෙලා තවත් මාකට් එක සෙල් සයිඩ් එකට ප්‍රෙෂර් වුණොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් වෙයි බොහෝ දුරට මාකට් එක මෙන්න මේ zone දෙකෙන් එකකට එනවා. ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙනවා. ඒ වුණාට දැන්ට මං හිතන්නේ නැහැ එච්චර සෙල් වෙයි කියලා මාකට් එක. දැන්ට තියෙන මූවමන්ට් එකත් එක්ක මාකට් එක normal සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක බයි මූවමන්ට් එකක් ගන්න පුළුවන්. මාකට් එක normally බයි මූවමන්ට් එකක් ගන්න පුළුවන්. ඒ නිසා පරිස්සමට අවධානයෙන් ඉඳලා එන්ට්‍රීස් ගන්න. මම බයි සයිඩ් එකටම ඔයගොල්ලන්ට වැඩිපුර පෙන්නුවේ බයි වෙන්න පොඩි සම්භාවිතාවක් තියෙන නිසා. ඉතින් මම හිතනවා ඒක තේරුම් ගනී කියලා ඔයාලා. ඕකේ අපි බලමු ඊළඟට 30 minute chart එකේ කොයි වගේ මූවමන්ට් එකක් අපිට දෙන්න පුළුවන්ද කියලා. ඕකේ 30 minute chart එකේ අපි බැලුවට පස්සේ උඩම zone එකක් තියෙනවා 2744යි 2738යි අතර. ඊට පස්සේ තියෙනවා 2731යි 2723යි අතර. ඊට පස්සේ තියෙනවා 2711යි 2707යි අතර. ඊට පස්සේ තියෙනවා 2704.5යි 695.5යි අතර. ඊට පස්සේ ඔන්න තියෙනවා 2628යි 2622.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2616යි 2612.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2587.5 2582.5 අතර. ඊට පස්සේ තියෙනවා 2575.5 2567.5 අතර zone එකක්. ඒතකොට ওই zone ටිකට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට trend line කීපයක් මම ඇඳලා තියෙනවා. දැන්ට මාකට් එක මෙන්න මේ විදිහට channel එකක් ඇතුලේ වගේ run වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මාකට් එක channel එකක් ඇතුලේ කියන්නේ මෙන්න මේ විදිහට. එතකොට මාකට් එක ඇවිල්ලා ආපහු මෙන්න මේ trend line එක ටච් කරලා මාකට් එක සෙල් වුණා. මෙන්න මේ විදිහට සෙල් වෙලා ඔන්න ආපහු මාකට් එක චුට්ටක් බයි වෙනවා. ඉතින් මාකට් එක තව චුට්ටක් බයි වෙලා මෙන්න මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මාකට් එක යන්න පුළුවන් channel එක ඇතුලේ. එහෙම නැත්නම් channel එක break කරොත් එහෙම මාකට් එක මෙන්න මේ විදිහට ආපහු මාකට් එක මෙන්න මේ විදිහට buy side එකට එන්න පුළුවන් මෙන්න මේ trend line එක දක්වා. ඒක මම කියන්න හේතුව තමයි දැන්ට already කීප සැරයක්ම මේ උඩ තියෙන upside එකේ තියෙන trend line එක touch කරලා තියෙනවා. ඉතින් මේක break වෙන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. ඉතින් ඒ කාරණාවත් එක තමයි මම buy වෙන්න පුළුවන් කියලා වැඩිපුර සම්භාවිතාවක් තියෙන buy වෙන්න පුළුවන් කියලා කිව්වේ. ඊට අමතරව තව තියෙනවා මෙන්න මේ විදිහට උඩින් trend line එකක්. ඒතකොට මාකට් එක දිගටම buy එක continue කරගෙන ගියොත් කිසිම pre test එකක් නැතුව ඊළඟට මාකට් එක මෙන්න මේ trend line එක touch කරන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම මෙන්න මේ zone එකම touch කරන්නත් පුළුවන්. ඊට පස්සේ මාකට් එක ඔන්න ඔය විදිහට මාකට් එකේ movement එක ගන්න පුළුවන්. ඉතින් දැන්ට
පොඩි පරාසයක් ඇතුළත තමයි මාකට් එක රන් වෙන්නේ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. වැඩිපුරම සෙල් සයිඩ් එකට තමයි රන් වෙලා තියෙන්නේ. සෙල් ප්‍රෙෂර් එක තාමත් තියෙනවා මාකට් එකේ. අද නිවුස් එකෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඉතින් මෙච්චර මේ ලොකුවට පරාසයක විහිදෙන්නේ නැහැ. මොකද එක දවසක් ඇතුළත 30 minute chart එකේ මෙන්න මේ වගේ පරාසයක් එන්නේ නැහැ. මං වෙන්න පුළුවන් දේ තමයි කිව්වේ. මේක මං හැමදාම කියනවා. වෙන්න පුළුවන් දේ තමයි කිව්වේ. එතකොට අපි බලමු ඉතින් කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඊළඟට අපි 1 hour chart එකට ගියොත් එහෙම 1 hour chart එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් zone ටික තියෙනවා. උඩම zone එක තියෙනවා 2790යි 2783යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2748.5 2737.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2701යි 2688යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2627.5 2619යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2590.5 2581යි අතර zone එකක්. ඉතින් මේ zone වලට අමතරව මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් කීපයක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මම ඇඳලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒත් එක්කම bullish divergence එකකුත් මාකට් එකේ හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බැලුවොත් bullish divergence එකක් බලා ගන්න පුළුවන්. මම මේ දැන් ඇඳපු එක සහ මෙන්න මේ විදිහට already bullish divergence එකක් හැදිලා තියෙනවා. ඉතින් මම මේ කාරණාව ඊයේ mapping වීඩියෝ එකේදී කිව්වා. කාට හරි නිකන් සැකයි වගේ නම් ගිහින් බලන්න මං කිව්වා bullish divergence එකක් හදලා මාකට් එක buy වෙන්න පුළුවන් කියලා. ඔන්න bullish divergence එකක් හැදුවා. මං කිව්වා මෙන්න මේ zone එකට ඇවිල්ලා bullish divergence එකක් හදන්න පුළුවන්. එතකොට මාකට් එක buy වෙන්න පුළුවන් කියලා. ඉතින් කිව්ව විදිහටම මාකට් එක එතනට ආවා. bullish divergence එකක් හැදුවා. ඊට පස්සේ මාකට් එක buy වුණා. ආපහු sell වෙලා ඔන්න දැන් චුට්ට buy වෙන ගමන් තියෙන්නේ. ඉතින් normal market එක අපි technically බැලුවොත් එහෙම market එක මෙන්න මේ zone එකට ඇවිල්ලා consolidation වෙලා ඊට පස්සේ market එක අපව මෙන්න මේ zone එකට වගේ යන්න සම්භාවිතාවක් තියෙනවා. කියන්නේ මෙන්න මේ trend line එක touch කරන්න යන්න සම්භාවිතාවක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඊට පස්සේ market එක normally sell වුණොත් මෙන්න මේ විදිහට sell වෙන්න පුළුවන්. කියන්නේ දිගටම sell movement එක continue කරනවා නම් මෙන්න මේ විදිහට එන්න පුළුවන්. එහෙම නැත්නම් buy movement එක continue කරොත් එහෙම කෙලින්ම ඊළඟ නවතින්නේ මෙන්න මේ trend line එක සහ මෙන්න මේ zone එකේ තියෙන තැනින් ඊට පස්සේ market එක normal movement එකක් දීලා buy එක continue කරන්න හෝ නැත්නම් මෙන්න මේ විදිහට sell එක continue කරන්න පුළුවන් ආපහු. ඉතින් 1 hour chart එක ඔන්න විදිහට තියෙනවා. ඒතකොට යටම තියෙනවා තව trend line එකක්. ඉතින් මේ trend line එකට එන්න නම් සෑහෙන්න sell වෙන්න ඕනේ market එක. ඉතින් අපිට කියන්න බෑ කොච්චරක් sell වෙයිද කොච්චරක් buy වෙයිද කියලා හරියටම කියන්න බෑ. ඒ වුණාට මම වෙන්න පුළුවන් දේවල් ටික තමයි ඔය කිව්වේ. මොකද time frame එක ලොකු නා කියලා පොඩි movement එකක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ. සමහර වෙලාවට 1 hour candle එකකින් pips 3400ක movement එකක් බලා ගන්න පුළුවන් වෙන වෙලාවලුත් තියෙනවා. ඒක නිසා පොඩ්ඩක් අවධානයෙන් පරිස්සමෙන් ඉඳලා ඊට පස්සේ entries ගන්න. ලොකු confirmations ටිකක් හොයාගන්න බලන්න අද. මොකද news තියෙන නිසා ඊයේ සහ පෙරේද දවස් දෙකම පොඩ්ඩක් නිහඬව තිබ්බ මාකට් එකේ news මොකුත් නැතුව. ඉතින් අද තියෙනවා high impact news. ඒකත් එක්ක මාකට් එක කොයි වගේ reaction එකක් දෙයිද දන්නේ නැහැ. ඉතින් මාකට් එක ගොඩක්ම manipulate වෙන්න පුළුවන්. stop loss hunt කරන්න මාකට් එක යන්න පුළුවන්. එහෙම නැත්නම් volatile වෙන්න පුළුවන්. ඒ කාරණාත් එක්ක හරි පරිස්සමට trade කරන්න හොඳ confirmations ඇතුව. ඉතින් ඔය ටික තමයි මට එහෙනම් අද කියන්න තිබ්බේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා කිව්ව දේවල් ටික. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් end කරන්නම්. ඔයාලගේ තව යාළුවෝ ඉන්නවනේ ඉගෙන ගන්න යාළුවෝ ඉන්නවනම් share කරන්න පුළුවන්. ඒගොල්ලන්ටත් ඉගෙන ගන්න තව ටිකක් දැනුමක් ලබා ගන්න. මම දන්න මේ කිව්වට කරන්නේ නැහැ කියලා අර නිකන් කියන්න ඕන හින්දා මම කිව්වේ. ඕකේ. එතකොට එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. අදත් හැමෝටම මේ වීඩියෝ එක බලන හැමෝටම වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ලොස් වෙන්නේ නැතුව හොඳ ප්‍රොෆිට් එකක් ගන්න. ඔයාලගේ තියෙන සල්ලි ප්‍රශ්න හැමදේම විසඳ ගන්න ලැබෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. එන හැමෝටම බුස්සර්ණයි දෙපීට අල්ලා දෙපීට ජේසුපීට හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ ඉක්මනටම හම්බෙමු. එතකන් හැමෝටම good luck.